නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු සාදු සාදු. අපගේ පරම පූජනීය ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට නමස්කාර වේවා. නිදුක් නිරෝගී දීර්ඝායුෂ සම්පන්නියම සැලසේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, ඉතින් පින්වත්නි අපි බලමු අද දවසේ අපි මීට කලින් කතා කළා උපාදාන පිළිබඳව. ඒ උපාදාන මොනවද? උපාදාන තියෙනවා කාම උපාදාන, දිට්ඨි උපාදාන, සීලබ්බත උපාදාන, අත්වාද උපාදාන. මේ උපාදාන නිසා උපාදාන පත්‍ය භව, භවය හැදෙනවා. භව තියෙනවා කාම භව, රූප භව, අරූප භව. භවපච්චය ජාති, භවය මුල් කරගෙන භවයේ හේතුවෙන් උපත සිද්ධ වෙනවා. ඒක ඒ උපත අණ්ඩජ වෙන්න පුළුවන්, ජලාබුජ, සංසේදජ, උපපාතික. ඔය ජාතිපච්චය ඉපදීම මුල් කරගෙන ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස හට ගන්නවා. එතකොට නුවණින් විමසන ශ්‍රාවකයා ඉස්සෙල්ලාම ජරා මරණ දුක තමයි නුවණින් විමසන්නේ. මෙන්න ජරා දුක, මෙන්න මරණ දුක. එතකොට ජරා මරණ දුක තමයි මේ ලෝකේ අපිට මේ ප්‍රකට වෙවි යන්නේ. ඒ නුවණින් විමසනකොට ඒකට හේතුව මොකක්ද කියලා විමසනකොට ඉපදීම නිසාමයි ජරා මරණ. ඉපදීමට හේතුව මොකද්ද? උපතක් පිණිස කර්ම සකස් වීම භවය. භවයට හේතුව මොකද්ද කියලා හොයාගෙන යනකොට ඒ කර්ම සකස් වෙන්නේ නැත්නම් චේතනාව යමක වැඩිපුර චේතනාව වැඩ කරන්නේ මේ කර්ම සකස් වීම සිද්ධ වෙන්නේ උපාදාන මුල් කරගෙන. උපාදාන නිසා. ඒතකොට උපාදාන කුමක් නිසාද? උපාදාන කුමක් නිසාද තියෙන්නේ? කුමක් හට ගැනීමෙන්ද උපාදාන හටගන්නේ? අන්න අද අපි ඒ කාරණාවකට කතා කරන්නේ තණ්හා පත්‍ය උපාදානං. තණ්හා පත්‍ය උපාදාන. තෘෂ්ණාව නිසා උපාදාන. එතකොට මේ කතා කරන කරුණු තේරුම් ගැනීමට පහසුව පිණිස තමයි අපි මුලින්ම මතක් කළේ පටිච්චසමුප්පාදය මතක තියාගෙන ඉන්න. අවිජ්ජා පත්‍ය සංඛාරා, සංඛාර පත්‍ය විඥානං, විඥාන පත්‍ය නාම රූපං, නාම රූප පත්‍ය සලආයතනං, සලආයතන පත්‍ය පස්සෝ, පස්ස පත්‍ය වේදනා, වේදනා පත්‍ය තණ්හා, තණ්හා පත්‍ය උපාදානං, උපාදාන පත්‍ය භවෝ, භව පත්‍ය ජාති, ජාති පත්‍ය ජරා මරණං ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස සම්භවಂತಿ. ඒව මේතස්ස කේවලස්ස දුක්ඛ කන්දස්ස සමුදයෝ හෝති. එතකොට මේ කරුණු ටික මතක තියෙන එක ගොඩාක් වටිනවා. එතකොට පටිච්චසමුපාදයේ අංග 12යි තිබෙන්නේ. ඒ අංග 12 පිළිවෙලට මතක තබාගෙන ඉන්න. හරිය උපකාරයි. මේක තමයි පරම ගම්භීර විදර්ශනාව. ඒ විදර්ශනා නුවණක් අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් විමසන්න යද්දී හරියට උපකාරයි. මේ තුලින් තමයි දුක හටගන්න ආකාරය තේරෙන්නේ. මේ හේතුඵල ධම තුලින් තමයි මේ අපේ ජීවිතයේ අවබෝධයක් කරා යන්න කල්පනා කිරීම හැකියාව සිද්ධ වෙන්නේ හේතුඵල ධම තේරුම් ගැනීම තුලින්. වෙන කිසිම ධමක නැති, වෙන කිසිම ආගමක නැති දෙයක්. එතකොට තණ්හා පත්‍ය උපාදාන, තෘෂ්ණාව නිසා උපාදාන හටගනි. එතකොට මම කිව්වා අංග වශයෙන් මේව මතක තියාගන්න. කුමක්ද තෘෂ්ණාව? බුදුරජාණන් වහන්සේ වදාලා කුමක්ද මහණෙනි මේ තණ්හාව කියන්නේ? කතමාච භික්ඛවේ තණ්හා චෛමේ භික්ඛවේ තණ්හා කාය. පින්වත් මහණෙනි, තෘෂ්ණා කාය 6ක් තියෙනවා. රූප තණ්හා, සද්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා, ධම්ම තණ්හා, අයං උච්චති භික්ඛවේ තණ්හා. මේ තෘෂ්ණාව නැත්නම් මේ තණ්හාව ආකාර 6යි. මොකද රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා, ධම්ම තණ්හා. රූප තණ්හා කිව්වේ ඇහෙන් දකින රූපවලට ආසයි. කනෙන් අහන ශබ්දවලට ආසයි. නාසයෙන් විඳින ගඳ සුවඳට ආසයි. දිවෙන් විඳින රසයට ආසයි.
කයෙන් විඳින පහසට ආසයි. ඊළඟට සිතෙන් සිතෙන සිතිවිලි වලට ආසයි. රූප ආසාව, රූප වලට තියෙන ආසාවට කියන රූප තණ්හා. ශබ්ද වලට තියෙන ආසාවට කියනවා ශබ්ද තණ්හා. ගන්ධ සුවඳට තියෙන ආසාවට කියනවා ගන්ධ තණ්හා. රසයට තියෙන ආසාවට කියනවා රස තණ්හා. පහසට තියෙන ආසාවට කියනවා පොට්ටබ්බ තණ්හා. අරමුණු වලට තියෙන ආසාවට කියනවා ධම්ම තණ්හා. හිතට එන සිතිවිලි වලට ඒක සිතිවිලි හිතයින්ට හරි ආසයි. එතකොට අපේ මුළු ජීවිතේම තියෙන්නේ මේ ආසාවල් හයත් එක්ක. ඒ ආසාවල් නිසා තමයි අපේ හිත ග්‍රහණය වෙලා යන්නේ. රූප වලට ආසයි, ඒ රූපයෙන් Tamanට ප්‍රියමනාප බව උපදිනකොට ඒ වගේන් අපේ හිත යට කරගන්නකොට ඒකටම හිත බැඳිලා යනවා. එතකොට රූප, ශබ්ද, ගන්ධ, රස, පහස අරමුණුත් එක්ක තමයි දෘෂ්ටි වලට බැඳිලා යන්නේ. මේ රූප, ශබ්ද, ගන්ධ, රස, පහස අරමුණු ඒවත් එක්ක තමයි මම මගේ කියන දෙයට බැඳිලා යන්නේ. රූප, ශබ්ද, ගන්ධ, රස, පහස අරමුණුත් එක්කයි සීල වෘත වලට බැඳිලා යන්නේ. මේ විදිහට උපාදාන හටගන්නේ තෘෂ්ණාව මුල් කරගෙන. එතකොට බලන්න තණ්හාව කියන එක දැන් කාගෙත් හිත තුල තෘෂ්ණාව තියෙනවනේ. තෘෂ්ණාව සම්පූර්ණයෙන්ම ඉතුරු නැතුව නිරුද්ධ වෙච්ච කෙනාට තමයි රහතන් වහන්සේ කියන්නේ. එහෙනම් රහතන් වහන්සේ නමක් නොවුන සෑම කෙනෙක් තුලම තෘෂ්ණාව තියෙනවා. ඒතර තෘෂ්ණාව තියෙනවා නම් ඔහු තුල උපාදාන තියෙනවා. උපාදාන තියෙනවා නම් ඔහු තුල කර්ම සකස් වෙනවා. කර්ම සකස් වෙනවා නම් උපතක් වෙනස ඔහු උපදිනවා. උපදිනවා නම් ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උරුම කරගන්නවා. එතකොට ඒ නිසා දැන් රූප, ශබ්ද, ගන්ධ, රස, පහස අරමුණු කෙරෙහි තියෙන ආසාවනේ මේ හේතු වෙන්නේ. ඒකට ඒ ආසාවත් කොටස් තුනකට බෙදලා යනවා. කාමයට තියෙන ආසාව, කාම තණ්හා. මේවා දිගට පවත්වන්න තියෙන ආසාව, භව තණ්හා. ඊට පස්සේ මේ පැවැත්ම නතර කරන්න තියෙන ආසාව, විභව තණ්හා. ඒ විදිහට තෘෂ්ණාව විදීගෙන යනවා. එතකොට මේ තෘෂ්ණාව ගත්තොත් එහෙම මිනිස්සෙගේ සිත් තුළ හොඳට කිඳා බහැලා, අභ්‍යන්තරයට කිඳා බහැලා. සමහර වෙලාවට යම්කිසි කෙනෙක් යෝගාවචරේ ධ්‍යාන සමාපatti ආදී උපද්දුවත් ඔහු තුලත් තෘෂ්ණාවම වැඩ කරනවා. තෘෂ්ණාව තියෙන නිසානේ උපාදාන හැදෙන්නේ. උපාදාන තියෙන නිසානේ භවය හැදෙන්නේ. භවය තියෙන නිසානේ ධ්‍යාන සමාපatti විඳින කෙනෙක් වුණත් අරහත්ත්වයටපත් වෙලා නැත්නම් ආපහු උපදින්නේ. උපදින්න නිසානේ ජරා මරණ දුක උරුම කරගන්නේ. බලන්න ඒ මොහොතේ භවය ඒ මොහොතේ සසර සකස් වෙන හැටි. අපි යම් තැනකට යම් රූපයකට ආස කළාද, ශබ්දයකට ආස කළාද, ගන්ධ සුවඳකට ආස කළාද, රසයකට ආස කළාද, පහසකට ආස කළාද, හිතට හිතෙන අරමුණු වලට අපේ හිතේ ආසාව තියනවාද, ඒත් එක්කම සසර හැදෙනවා. ආයි වළක්වන්න බෑ මේ හේතුඵල ධම. හේතුඵල ධම කැඩීම තුලින්මයි මේ ඔක්කොම සිඳිලා යන්නේ. නැත්තම් මං ඇහැට පේන රූපවල ආසාව මට එන්න එපා. කනින් ඇහෙන ශබ්ද වලට මගේ හිත ආසාවෙන් එපා කියලා නියෝග කළා අපිට මේක වළක්වන්න බෑ. නීති දාලා නවත්තන්න බෑ. ඒක හේතුඵල ධම. තෘෂ්ණාව ඇති වෙන්නත් හේතුවක් තියෙනවා. එතකොට පින්වත්නි බුදුරජාණන් වහන්සේ මේ තෘෂ්ණාව ගැන වදාලා දැන් තෘෂ්ණාව දැන් බලන්න සතිපට්ඨාන සූත්‍රය ගත්තොත් බුදුරජාණන් වහන්සේ වදාලා තෘෂ්ණාව කොහෙද ඇති වෙන්නේ? බුදුරජාණන් වහන්සේ වදාලා තෘෂ්ණාව ඇති වෙන්නේ යං ලෝකේ පිය රූපං සාත රූපං ඉත්තේසා තණ්හා uppajjamana uppajjati itta niruddhamana niruddhati itta nivisamana nivisati. තෘෂ්ණාව ඇති වෙනවා නම් ඇති වෙන්නේ ප්‍රිය ලෝකේ ප්‍රිය ස්වභාවයෙන් පවතින මිහිරි ස්වභාවයෙන් පවතින දේවල් තුල. එතකොට කොහේ මොකද්ද මේ ලෝකේ ප්‍රිය ස්වභාවයෙන් මිහිරි ස්වභාවයෙන් පවතින්නේ? ඇසයි, කනයි, නාසයයි, දිවයි, කයයි, මනසයි. මේක තමයි මිහිරි ස්වභරු චක්කුන් ලෝකේ පිය රූපං සාත රූපං.
ප්‍රිය ස්වරූපයෙන් මිහිරු ස්වරූපයෙන් තියෙන්නේ. ඉත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති. එතනයි තණ්හා උපදින්නේ. එත නිවිසමානා නිවිසති. එහි තන තෘෂ්ණාව මේ වාසය කරන්නේ. එහි තෘෂ්ණාව තියෙන්නේ. එතකොට ඇස කන නාසය දිවකය මනස අපි කාගෙන් කවුරු හරි හෙව්වොත් ඔයාගේ තෘෂ්ණාව කොහෙද තියෙන්නේ කියලා. ඒකට දෙන්න තියෙන උත්තරේ තමයි යමක් ප්‍රියයිද යමක් මිහිරි ස්වරූපයෙන් තියනවාද ඒ තුල තමයි තෘෂ්ණාව තියෙන්නේ. ඇස කන නාසය දිවකය මනස. ඒ රූප ශබ්ද ගන්ධ රස පහස. ඊළඟට ඇහැයි රූපය එකතු වීමෙන් ඇති වෙන ඇහි විඥාණය. ඒ තුන එකතු වීම ස්පර්ශය. ඒ තුලින් ඇතිවෙනා වූ වේදනා සංඥා චේතනා චක්කු රූප තණ්හා ලෝකේ පිය රූපං සාත රූපං රූප තෘෂ්ණාව රූපයක් දකිනුට හිතේ කැමැත්තක් ඇති වෙනවද ඒ තුලත් තෘෂ්ණාවක් උපදිනවා මේක අවුලෙන් අවුලටපත් වෙලා තියෙන්නේ. එතකොට අපි දැන් ඔන්න අපි තේරුම් ගනිමු අපි මූලික වශයෙන් තේරුම් ගනිමු දැන් පටිච්චසමුප්පාදය ගන්නකොට තණ්හා පච්චය උපාදානං උපාදාන පච්චය භවෝ භව පච්චය ජාති ජාති පච්චය ජරා මරණං ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස සම්භවಂತಿ. එතකොට මෙතන අපි අංගයක් වශයෙන් තේරුම් ගන්නකොට තෘෂ්ණාව කියන එක බුදුරජාණන් වහන්සේ අංග 6කින් විස්තර කළා. ඒ අංග 6 මොකද්ද? ඇහෙන් රූප බලනවා. එතකොට ඇහෙන් රූපයක් බලන රූප වලට කැමැත්ත උපදිනවා. දැන් අපි ගමු අපි රූපයක් බලලා තරහ ගියා කියලා ගැටුණා කියලා. අපි යමකට ගැටෙන්නෙත් ඒක අල්ලාගත්ත නිසා. අපි ඒකට ගැටෙන්නේ අල්ලාගත්ත නිසා. ඊළඟට අපි ඒකට ආස වෙන්නෙත් අල්ලාගත්ත නිසා. ඇලීම් ගැටීම් දෙකම උපදින්නේ තෘෂ්ණාව නිසා. අපිට ලෝකේ ගැන ඇලීමක් නැත්තම් තෘෂ්ණාවක් නැත්තම් ඇලෙන්නෙත් නැහැ ගැටෙන්නෙත් නැහැ. බලන්න මේ තෘෂ්ණාව විසින් කරන දේවල්. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා මේ තෘෂ්ණාව විසින් තමයි මේ ලෝක සත්වයා ඉපද්දුවේ. තෘෂ්ණාවක් තියෙන නිසා තමයි සත්වෙ ඉපදුනේ. එතකොට තෘෂ්ණාව විසින් නම් සත්වයා ඉපදුනේ. ඒ සත්වයාගේ මුළු ජීවිතේම කිඳා බහැලා තියෙන දේ මොකද්ද? තෘෂ්ණාව. ඒකනේ කියන්නේ අනේ මෙහෙම තණ්හාවක් අනේ මෙහෙම තෘෂ්ණාවක් කියලා. දැන් මනුස්සයාට කොච්චර ආසාවල් උපදිනවද කියලා බලන්න. දැන් මේ ගෙවල් දොරවල් හැඩ වැඩ කරගෙන ඊළඟට පිරිසිදු හොඳට ඇඳලා පැළඳලා ඊළඟට යාන වාහන තියාගෙන මනුස්සයාගේ ජීවිතේ ලස්සනයි සුන්දර විදියට ගත කරනවා. ඒ පිය ස්වරූපයක් තියෙනවා, මිහිරි ස්වරූපයක් තියෙනවා. උට ප්‍රිය ස්වරූපයක්, මිහිරි ස්වභාවයක්, ලස්සනක් ඒ කෙනාගේ ජීවිතේ වැඩ කරනවානේ. ඒ කෙනාව සම්පූර්ණයෙන් මෙහෙවන්නේ තෘෂ්ණාව. නිකලෙස් නොවුන නිසා. අපි කියමුකෝ රහතන් වහන්සේ නමක් ඉන්නවා කියලා. රහතන් වහන්සේත් පිරිසුදු ඉන්නවා. පිරිසිදු වස්ත්‍ර දරනවා, චීවරය දරනවා. ඊළඟට මේ පිරිසිදු ආහාර පෑන් වළඳනවා. වැළඳුවාට ඒක ඒ රහතන් වහන්සේලාගේ සිත් තුළ කෙලෙස් නැති නිසා. ඒ ගන්න ආහාරය, එහෙම නැත්නම් දකින රූපය, එහෙම නැත්නම් දකින අහන ශබ්දයට ඇලීමක් හිතේ ඇලීමක් ගැටීමක් උපදින්නේ නැහැ. දැන් අපි මිහිරි ප්‍රණීත ලස්සන දේවල් භුක්ති විඳිනවා. භුක්ති විඳාට ඒ පේන ලස්සන දේවල් මිහිරි ස්වරූපයෙන් පවතින දේවල් ගැන ඇලීම් ගැටීම් උපදිනවා. හේතුව හිතේ තෘෂ්ණාව තියෙන නිසා. එතකොට අපිට අමාමහ නිවන අවබෝධ කරගන්න බැරි වුණේ තෘෂ්ණාව තියෙන නිසා. එතකොට දැන් වෙනත් දැන් අපි ගත්තොත් එහෙම මහා නිදාන සූත්‍රය වගේ දැන් ඒ දේශනාවල ගත්තොත් එහෙම දේශනා කරනවා දැන් වේදනාව නිසානේ තණ්හාව උපදින්නේ. වේදනම් පටිච්ච තණ්හා වේදනාව නිසා තෘෂ්ණාව උපදිනවා. තණ්හම් පටිච්ච පරියේසනං තෘෂ්ණාව නිසා තමයි හැමදේම හොයන්න ගන්නෙ. කෝ අරක කෝ මේක කෝ අහවල් දෙය කෝ කියලා හැමදේම හොයන්න ගන්නේ තෘෂ්ණාව නිසා.
තණ්හම් පටිච්ච පරියේෂණම් පරියේෂණම් පටිච්ච ලාභෝ හොය හොයා යනකොට ලැබෙනවා. ලාභම් පටිච්ච විනිශ්චයක් ලැබෙන දේ ඊට පස්සේ විනිශ්චය කරනවා. අර කට්ටියට තියනවද මේ කට්ටියට තියනවද කොච්චර ගණන්ද? විනිශ්චයම් පටිච්ච චන්දරාගෝ ඊට පස්සේ ඒකේ වටිනාකම Tamanට තේරෙනකොට ඔන්න හිත බැස ගන්නවා. චන්දරාගය උපදිනවා. චන්දරාගම් පටිච්ච අජ්ජෝසං චන්දරාගේ ඒ ගැන ඇල්ම ඉපදුනාට පස්සේ මගේ කියලා අල්ලා ගන්නවා. හිත ඒකම වැස ගන්නවා. ආජ්ජෝසං පටිච්ච පරිග්ගහෝ ඒ හිත බැස ගැනීම හේතු කරගෙන තමාගේ කර ගන්නවා. දැන් හැම වෙලාවෙම කවුරු වෙහුව කියන්නේ ඒක මගේ දේ කියලා. පරිග්ගහම් පටිච්ච මච්චරිය ඒ තමන්ගේ වුණාට පස්සේ ඒ ගැන මසුරු සිත උපදිනවා. මසුරු සිට ඉපදුනාට පස්සේ තවත් කෙනෙකුට ලැබෙනවට කැමැත්තේ නෑ. මච්චරියම් පටිච්ච ආරක්ඛං මේ මසුරුකම මුල් කරගෙන ආරක්ෂා කරනවා. ආරක්කම් පටිච්ච දණ්ඩ දානං සත්ත දාන ඊට පස්සේ තමයි තුවන්තුවම් පටිච්ච තුවන්තුවම් පේසුඤ්ඤ උඹ කියලා කේලම් කියාගෙන රණ්ඩු වෙවි මේ ඔක්කොම ආරක්ෂා කරන්න ගන්නේ මේ ඊට පස්සේ මේ සියලු අරුබුද හට ගන්නවා මේ තෘෂ්ණාව නිසා. එතකොට ওই විදිහට තව ගොඩක් තියෙන තෘෂ්ණාව 108 ආකාරයකට විස්තර කරලා තියෙනවා. නොඒක ආකාරයෙන් තෘෂ්ණාව විස්තර කරලා තියෙනවා. නමුත් අපිට දැනට ඔබ මේ පටිච්චසමුප්පාදය දැන් ඉගෙනගෙන යන්නේ සරලව ටික ටික ඉගෙන ගන්න. එතකොට දැනට මතක තියාගන්න අද අපි කතා කළේ උපාදාන හටගන්නේ තෘෂ්ණාවේ. තෘෂ්ණාව ආකාර 6කට තියෙනවා. රූප ගැන තියෙන ආසාව රූප තණ්හා, ශබ්ද ගැන තියෙන ආසාව ශබ්ද තණ්හා, ගන්ධ සුවඳ ගැන තියෙන ආසාව ගන්ධ තණ්හා, රසය පිළිබඳ තියෙන ආසාව රස තණ්හා, පහස ගැන තියෙන ආසාව පොට්ටබ්බ තණ්හා, සිතේ සිතිවිලි ගැන තියෙන සිතට එන සිතිවිලි ගැන තියෙන ආසාව ධම්ම තණ්හා. එතකොට මේ තෘෂ්ණාව නිසා තමයි උපාදාන ග්‍රහණය වෙලා කර්ම සකස් වෙලා ඒ අනුව උපතක් කරා යෑම මේ සියල්ල සිද්ධ වෙන්නේ. එතකොට ඒ තමයි තෘෂ්ණාව. ඉතින් අපි ඉදිරියටත් ඉගෙන ගනිමු කොහොමද මේ තෘෂ්ණාව උපදින්නේ කියලා. ඉතින් අදට ඒ කරුණ අපි මේ විදිහට සිහි කරගන්නවා. අපිටත් මේ අපේ පටිච්චසමුපාද මේ හැදෙමින් යන සසර ගමන නවත්වා ගැනීමට අද මේ දහම් කරුණ ඉගෙන ගැනීම හේතුපකාර වේවා කියලා අපි මේ ආශිර්වාද කරනවා පින් පමුණවනවා. අපි කාටත් සසර දුකෙන් නිදහස් වෙන්න මේ ඇසූ ධර්මය හේතුපකාර වේවා. තිරුවන් සරණයි. නමෝ බුද්ධාය.